පවතින උණුසුම් සහිත කාලගුණ තත්ත්වය තවමත් පහව ගොස් නැහැ. දිවයිනේ ඇතැම් ප්‍රදේශවලට කඩින් කඩ වැසි ලැබුණත් උණුසුම් තත්ත්වය තවමත් ඉහළ මට්ටමක පවතිනවා. අධික උණුසුම නිසා ජනතාව පත්වැත්තේ දැඩි අසීරුතාවයකටයි. පවතින අධික උණුසුම් කාලගුණය තවදුරටත් පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. උතුර, උතුරුමැද, බස්නාහිර, සබරගමුව, නැගෙනහිර, දකුණ සහ වයඹ පළාත්වලටත්, මොනරාගල සහ මාතලේ දිස්ත්‍රික්කවලටත් උෂ්ණත්වය සැලකිය යුතු මට්ටමක පවතින බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් පවසන්නේ. මේ අතර පවතින අධික උණුසුම නිසා සෞඛ්‍ය හෙද කාර්ය මණ්ඩලයේද දැඩි අපහසුතාවයකට පත්ව සිටිනවා. හෙද නිලැඳුමින් රෝහල් වාට්ටු තුළ සේවය කිරීම අපහසු බවයි හෙද නිලධාරීන් පවසන්නේ. ඒ හේතුවෙන් සෞඛ්‍ය සේවයේ නිරත වන හෙද කාර්ය මණ්ඩලයට තමන්ගේ නිලැඳුම වෙනුවට ශල්‍ය හෙද නිලැඳුමින් රෝහල් වාට්ටු තුළද සේවය කරන ලෙස උතුරුමැද පළාත් සමස්ත ලංකා හෙද සංගමේ ලේකම් RMG වීරසූරිය දැනුම් දෙනවා. සාමාන්‍ය නිලැඳුමත් එක්ක රාජකාරී කරන්න ප්‍රය 12-18 වගේ දිගු කාලයක් රාජකාරී කරන ඉතාම පීඩාකාරී නිලැඳුම. ඒ නිසා තමයි අපි මේ උෂ්ණාධික තත්ත්වය පහ වෙනකම් මේකට මේ සරල ඇඳුමක් ඇඳගෙන රාජකාරී කරන්න අවස්ථාව දෙන්නේ කියලා මේ නිලැඳුම අඳින්න අපි අවසර ඉල්ලුවේ. සෞඛ්‍ය බලධාරීන්ට මේ පීඩාව තේරෙන්නේ නැහැ. ඒ නිසා අපි සමස්ත ලංකා හෙද සංගමයේ හැටියට දිවයින පුරාම අද දින ඉඳලා මේ උෂ්ණත්ව තත්ත්වය පහ වෙනකම් නැවත දැනුම් දෙනකම් සියලුම සමාජිකයන්ට සහ සමස්ත හෙද ප්‍රජාවට අපි කියනවා මේ නිල ඇඳුම මාරු කරලා අපි දැනට පාවිච්චි කරන මේ කොළපාට සායනික සල්ලි නිල ඇඳුමෙන් සැරසිලා සෞඛ්‍ය බලධාරීන් දක්වන විරෝධයක් ඇටියට මේක පාවිච්චි කරන්න කියන එක. මේ අතර දින ගණනාවක සිට පොළොන්නරුවට බලපෑ අධික උණුසුම පහව යමින් ඊයේ සවස ප්‍රදේශ රසකට තද වැසි ඇද හැලී තිබුණා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.